පළමු පන්දුව රොමාරියෝ ෂෙපර්ඩ්ගෙන් කුසල් මෙන්ඩිස් මුහුණ දෙනවා. ඔහු ප්‍රථම පන්දුවටම 6 පාරක් එල්ල කරනවා කුසල් මෙන්ඩිස්. ඔහු ගැන කතා කළොත් ඔහු විශිෂ්ට ක්‍රීඩකයෙක්. දැනට 2026 ශ්‍රී ලංකා ක්‍රිකට් කැප්ටන් ඔහු. ඔහු දෙවන පන්දුවටත් කුසල් මෙන්ඩිස් පහරක් එල්ල කරයිද බලාපොරොත්තු වෙනවා. ඔව් නෑ, ඒක මිස් වෙනවා. කමක් නෑ, කමක් නෑ, ඔහොම ගහගෙන යන්, ඔහොම ගහගෙන යන්, ඔහොම ගහගෙන යන්. ඔව් තුන්වන පන්දුව වුඩ් ලෙන්ත් එකේ ලෙග් කටර් එකක් වගේ දාන්නේ ඔහු. මොනවා වෙයිද බලමු, පාරක් එල්ල කරයිද? ඔව් නිසැකයි. පිටිපස්සෙන් හතරේ පහරක් ලෙස ඇදී යනවා කුසල් මෙන්ඩිස්. බෝල 4යි ලකුණු 10යි. ඔව්, ඔහු අන්තය වෙනස් කරමින් බෝල යොමු කරන්න රොමාරියෝ ෂෙපර්ඩ් යොමු වෙනවා. ඔව් කුසල් මෙන්ඩිස් ටික දුරක් ඇවිදගෙන යනවා. ඔව් දැවැන්ත 6 පාරක් ස්ක්වයර් ලෙග් පැත්තෙන්. ඔව් ඉතා ආකර්ෂණීය පාරක්. ඔහුගේ ප්‍රියතම පහර ලෙස හඳුන්වනවා ඒ ෆ්ලික් පාර. ඔව් ශ්‍රී ලංකා ක්‍රිකට් ලෝකයෙනුත් ඒ පහරට ඉතාමත් කැමති. ඔව් නැවතත් ලෙග් කටර් පන්දුවක්. ඔව් ලකුණු 4යි. නිසැකයි ලකුණු 4යි. ස්ක්වයර් ලෙග් පැත්තෙන් ලකුණු 4ක් යොමු වෙනවා කුසල් මෙන්ඩිස්. පළමු පන්දුව දෙවන පන්දුව ලකුණු ලබා ගැනීම ඉතා ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකා කණ්ඩායමට අත්‍යවශ්‍ය ක්‍රීඩකයෙක් බවට දැන් ඔහු තහවුරු කරගෙන සිටිනවා. ඔහු ඩීජේ බ්‍රාවෝගේ තුන්වන පන්දුව යෝකර් ලෙන්ත් එකෙන් තමයි බෝල් යොමු වෙන්නේ. අයියෝ පැතුම නිශ්ශංක දැවී යනවා අවාසනාවන්ත ලෙස ලකුණු 4කට. අවාසනාවන්තයි. දැන් පැමිණෙන්නේ කවුද? කුසල් ජනිත් පෙරේරා. ඔහුත් ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක්. ඔහු පරණ ක්‍රීඩකයෙක් වුණත් ඉතාමත් හොඳ ක්‍රීඩකයෙක් තමයි ඔහුත්. ඔහු මේ පන්දුව මිස් වෙනවා අපිට පෙනී යනවා. ඔහු පස්වන පන්දුව හතරවන පස්වන පන්දුව අභිමානයෙන් ජයගෙන එන්න නංවමු හඩ අප දිරි දෙන්න නෑ පසුබැසුම ජය බන්දා කලබයි සැවොම එක් වීලා පිත්ත ගැටෙන පන්දු වැටෙන ජය හඳ දෙන්න ජලෙලෙන කඩලු දල්වා පන්දු මත්තින ඇසෙන ක්‍රිකට් උන්මාදය වේ. දුරු ලෙස මේ පිටිය කැළඹේ සිංහාසනේ මත ඉතින් ජයක් නැග ඒ පෙරදුමක් වෙසේ නාවසේ නද දෙමින් පිත්තේ වේගේ පන්දු කැළඹේ ක්‍රිකට් රැල්ලක් මෙසේ. ඔව් ඉතින් පන්දුව ලකුණු 4යි ලකුණු 4යි ලකුණු ගානක් ශ්‍රී ලංකා කණ්ඩායමට අත්‍යවශ්‍යම ක්‍රිකට් ක්‍රීඩකයෙක් ලෙස ඔහු ඔවුන් කඩුළු අතර ලකුණු මාරු වෙන්න බැරි වෙනවා. ඔව් අවුට් ස්විං පන්දුව. ඔව් නව එකක් පන්දුව යොමු කරනවා. ඔව් ලකුණු 4යි ලකුණු 4යි ලකුණු 4යි රොමාරියෝ ෂෙපර්ඩ්. කුසල් මෙන්ඩිස් ප්‍රහාරාත්මක පිටිහර් ලෙස එල්ල කරනවා අපට පෙනී යනවා. ඔව් ලකුණු 4යි අම්පයර් තීරණය කරන්න බැරි කියලා. ඔව් නැවතත් අන්තය මාරු කරනවා. මොවුන් ශ්‍රී ලංකා කණ්ඩායමේ දැඩි ප්‍රහාරාත්මක පිටිහර් වලින් රොමාරියෝ ෂෙපර්ඩ් ඉතාමත් අසරණතාවයකට පත්ව සිටිනවා අපට පෙනී යනවා. ලකුණු 6යි. අභිමානයෙන් ජයගෙන එන්න නංවමු හඩ අප දිරි දෙන්න නෑ පසුබැසුම ජය බන්දා කලබයි සැවොම එක් වීලා පිත්ත ගැටෙන පන්දු වැටෙන ජය හඳ දෙන්න ජලෙලෙන කඩලු දල්වා පන්දු මත්තින ඇසෙන ක්‍රිකට් උන්මාදය වේ. දුරු ලෙස මේ පිටිය කැළඹේ සිංහාසනේ මත ඉතින් ජයක් නැග ඒ පෙරදුමක් වෙසේ නාවසේ නද දෙමින් පිත්තේ වේගේ පන්දු කැළඹේ ක්‍රිකට් රැල්ලක් මෙසේ. ඔහුගේ ඉනිංස් එකේ වදින ආකාරය අපිට පෙනී යනවා. අම්පයර් බෝල් කරනවා. තව පන්දුවක්.. මඩරාවේ ඇසෙනවා සේනාවේ ක්‍රිකට් සටනක් මෙලෙසින් මෙලෙසින් ඇරඹෙන්නේ. පන්දු අතරේ හතර දශමේ විකට් පැතිරේ බණ ඇසෙන හඩ පපරේ දියුණු සත්‍ය නැගේ විරාවේ ජය නද සැවොම කළඹාලා දැල්වේ. පන්දු අතරේ පිතිකරුවා දුවන ඒ සටනයි මේ ඇරඹෙන්නේ. ඔන්ලයින් ලීගේ දැඬ දරාලා ඇරඹෙන්නේ. ඔන්ලයින් ලීගේ දැන් කලබාවී සැම අතරේ. ප්‍රහාරාත්මකව පන්දු යොමු කරනවා. නැවතත් එම ආකාරයෙන් ඉන්ස්විං පන්දුවක් යොමු කරන කුසල් මෙන්ඩිස් පෙර ආකාරයට පිටුවහල් ගොස් ඔහු නැවතත් එතනින්ම හතරේ පාරක් එල්ල කරනවා. මුණා වෙලා සිටින වෙස්ට් ඉන්ඩීස් ගැන කතා කළොත් ඔහුගේ ඉතාමත් හොඳ බැටිං ලයින් එකක් තියෙනවා. බෝලිං ලයින් එකත් හොඳින්ම තියෙන කණ්ඩායමක්. ඉස්සරහට කුමක් වේද කියලා බලමු. ඔහු අවුට් ස්විං පන්දුව. ඔව්, එක ලකුණකට පාන් එක ලකුණකට පැති මාරු වෙනවා අපට පෙනී යනවා. දැන්ට ඕවර් 3යි බෝල 5. අභිමානයෙන් ජයගෙන එන්න නංවමු හඩ අප දිරි දෙන්න නෑ පසුබැසුම ජය බන්දා කලබයි සැවොම එක් වීලා පිත්ත ගැටෙන පන්දු වැටෙන ජය හඬ දෙන්න ජලෙල්ලෙන කඩුළු දල්වා පන්දු මත්තින ඇසෙන ක්‍රිකට් උන්මාදය වේ. රුදුරු ලෙස මේ පිටියේ කැළඹේ සිංහාසනේ මත ඉතින් ජයක් නැග ඒ පැරදුමක් වේ සේනාවසේ නද දෙමින් පිත්තේ වේගේ පන්දු කැළඹේ ක්‍රිකට් රැල්ලක් මෙසේ. ප්‍රථම පන්දුවටම හයේ පහරක් එල්ල කරනවා. ඔහුගේ අර්ධ ශතකය සම්පූර්ණ කරගන්නවා. මේ දැන් ඔහු අර්ධ ශතකය සම්පූර්ණ කරගන්නවා. ඉතාමත් අලංකාරයි බෝල 16කට ලකුණු 50ක් හිමි කර සිටිනවා. ඔහු ප්‍රහාරාත්මක පිටි ආරම්භයක් එල්ල කර සිටිනවා. එක ලකුණකට පැති මාරු වෙනවා අපට පෙනී යනවා. කුසල් පෙරේරාට පැත්ත මාරු කර දෙනවා අපට පෙනී යනවා. ඔහු බලමු කුමක් අභිමානයෙන් ජයගෙන එන්න නංවමු හඩ අප දිරි දෙන්න නෑ පසුබැසුම ජය බන්දා කලබයි සැවොම එක් වීලා පිත්ත ගැටෙන පන්දු වැටෙන ජය හඬ දෙන්න ජලෙල්ලෙන කඩුළු දල්වා පන්දු මත්තින ඇසෙන ක්‍රිකට් උන්මාදය වේ. රුදුරු ලෙස මේ පිටිය කැළඹේ සිංහාසනේ මත ඉතින් ජයක් නැග ඒ පැරදුමක් වේ සේනාවසේ නද දෙමින් පිත්තේ වේගේ පන්දු කැළඹේ ක්‍රිකට් රැල්ලක් මෙසේ. තිබෙනවා මේ ඕවර් ඉවර වීමට ආමර බෝලයක් යොමු කරනවා කුසල් මෙන්ඩිස්. ඔව්, ලකුණු පන්දුවක් ලකුණු එකයි. ඔව්, ලකුණු දෙකක් දිව යනවා. ඔව්, හොඳ කඩුළු අතර දිනනවා අපට පෙනී යන මේ තරගාවලිය. ඔව්. මේගි මෙදි දුරලා නැග එවි හඬ රාවේ ඇසෙනවා සේනාවේ ක්‍රිකට් සටනක් මෙලෙසින් මෙලෙසින් ඇරඹෙන්නේ. පන්දු අතරේ හතර දශමේ විකට් පැතිරේ බණ ඇසෙන හඩ පපරේ දියුණු සත්‍ය නැග ඒ විරාවේ ජය නද සැවොම කලබාලා දැල්වේ. පන්දු අතරේ පිතිකරුවා දුවන ඒ සටනයි මේ ඇරඹෙන්නේ. ඔන්ලයින් ලීගේ දැඬ දරාලා ඇරඹෙන්නේ. එක ලකුණක පැති මාරු වෙනවා. ඔන්ලයින් ලීගේ දැන් කලබාවී සැම අතරේ. මොහුටත් ප්‍රහාරාත්මක පිටි ආරම්භයක් එල්ල කරයි. බලමු. නෑ. එක ලකුණකට පැති මාරු වෙනවා. දෙකම පොඩ්ඩක් හොඳයි කියලා අපිට විනිසුරුතුමා ප්‍රකාශ කර සිටිනවා. බලමු කුමක් වෙයිද කියලා. ඔව්, දැන් ඔව්, මොකද්ද ඔව් බෝලේ මොකක්ද ඒ කුමක්ද ඒ වුණේ? මට දැන් කිසිම තේරීමක් නෑ. කුසල් පෙරේරා මං හිතන්නේ දෙවි යන්නේ නෑ. කුසල් මෙන්ඩිස් තමයි දෙවි කියලා තිබ්බේ. මොකක් හරි තාක්ෂණික දෝෂයක් සිදු වී තිබෙනවා. බලමු. අභිමානයෙන් ජයගෙන එන්න නංවමු හඩ අප දිරි දෙන්න නෑ පසුබැසුම ජය බන්දා කලබයි සැවොම එක් වීලා පිත්ත ගැටෙන පන්දු වැටෙන ජය හඬ දෙන්න ජලෙල්ලෙන කඩුළු දල්වා පන්දු මත්තින සේනාවේ ක්‍රිකට් සටනක් මෙලෙසින් මෙලෙසින් ඇරඹෙන්නේ. පන්දු අතරේ හතර දශමේ විකට් පැතිරේ බණ ඇසෙන හඩ පපරේ දියුණු සත්‍ය නැග ඒ විරාවේ ජය නද සැවොම කලබාලා දැල්වේ. පන්දු අතරේ පිතිකරුවා දුවන ඒ සටනයි මේ ඇරඹෙන්නේ..